සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඔයාලට තවත් අලුත් වීඩියෝ එකක් තමයි අද අරගෙන ආවේ. 2024 අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න හිතන් ඉන්නවනම් ඔයාට content upload කරලා YouTube හරහා සාර්ථක වෙන්න පුළුවන් idea එකක් ගැන තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. Tonight's the night. We hit the biggest bank in the city. We've received reports of a major bank robbery. We need to stop them before they get away. They're stealing millions. We can't let them escape. We won't go down without a fight! No one gets away with this. We're taking them down no matter the cost. මෙන්න මේ වගේ AI movies create කරලා ඔයාට YouTube upload කරන්න පුළුවන් නම් අලුතෙන්ම channel එකක් පටන් අරගෙන ඔයාට පුළුවන් හොඳ income එකක් ලබා ගන්න YouTube හරහා. එහෙමනම් අද වීඩියෝ එකකින් කතා කරන්නේ මෙන්න මේ විදිහේ AI movies කොහොමද අපි create කරන්නේ කියලා. හරි එහෙමනම් ගොඩක් දේවල් කතා කරන්න තියෙන නිසා අපි ඉක්මනින්ම වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා වෙනද වගේම channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. bell icon එකත් all කරලා තියාගත්තොත් මේ වගේ අලුත්ම වීඩියෝස් වලට ඉක්මනින්ම දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. Google එකේ search කරලා මෙන්න මේ site එකට එන්න පුළුවන් Gravity Right කියන site එකට. මේ site එක හරහා තමයි අපේ වීඩියෝ එකේ script එක අපි create කරන්න යන්නේ. ඔයාට පුළුවන් ඔයාගේ Google account එක හරහා free account එකක් create කරගන්න. site එකට ආවට පස්සේ site එකේ ටිකක් පහළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් film making tool කියලා තියෙනවා. එයාටතේ ඔයාට බලා ගන්න පුළුවන් movie trailer script කියලා තියෙන option එකක්. අන්න එතන ඔයා click කරන්න ඕනි. මෙතන උඩින්ම අහනවා මොන වගේ film එකක්ද generate කරන්න කියලා. මම මෙතෙන්ට action කියලා දෙනවා. ඊට පස්සේ duration එක මෙතෙන්ට දෙන්න ඕනි. මෙතන තියෙනවා පහළ add your one line story කියලා. ඒ කියන්නේ අපේ script එක එහෙම නැත්නම් අපි create කරන්න බලාපොරොත්තු වෙන film එක ගැන ඔයාලට පුළුවන් පොඩි වාක්‍යයක් ලබා දෙන්න. එතකොට ඔයාලට ලේසි ඔයාගේ story එක හරියටම create කරගන්න. ඊළඟට පහළ තියෙන create content කියන tab එක උඩ මේ විදිහට click කරාට පස්සේ අපේ script එක අපිට generate කරලා දෙනවා මේ site එක හරහා. දැන් අපි movie එකේ script එක create කරගත්තා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ movie එකේ AI images ටික generate කරගන්න. මේ දේ කරන්න අපිට Midjourney වගේ tool එකක් free use කරන්න බැරි නිසා මම ඔයාලට ඒ වගේ free use කරන්න පුළුවන් tool එකක් අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් Google එකේ ගිහලා search කරන්න playground.ai කියලා. මේ site එකත් එහෙම නැත්නම් මේ tool එක හරහා අපිට පුළුවන් Midjourney වගේම AI image generate කරගන්න. මේ site එකෙත් ඔයාලට පුළුවන් ඔයාගේ Google account එක හරහා free account එකක් create කරගන්න. ඊළඟට ඔයාලා නැවතත් යන්න ඕනි Gravity Right කියන site එකට. මේ site එකේදී අපි මුලින්ම අපේ imaging prompt එක create කරගෙන ඉන්න ඕනි. එතකොට අපිට පුළුවන් අපේ script එකට ගැලපෙන image එක හරියටම create කරගන්න. ඒ අදාළ විස්තර හැම දෙයක්ම අපිට මේ හරහා imaging prompt එකක් විදිහට create කරගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ඔයාගේ script එක මුලින්ම මේ විදිහට copy කරගන්න. ඊළඟට මෙතන තියෙනවා AI image generation කියලා tool එකක්. අන්න එතන click කරන්න ඕනි. මුලින්ම අහනවා මෙතන මොන වගේ ෆිල්ම් එකක්ද ජෙනරේට් කරන්න කියලා. ඔයාලට පුළුවන් ඔයාගේ ෆිල්ම් එකේ ටයිප් එක ලබා දෙන්න. ඊළඟට ස්ටයිල් එක ලබා දෙන්න ඕනි. ඊට පස්සේ enter your video script කියන තැනට අපි හරි copy කරගත්ත script එක paste කරගන්න ඕනි. පහළ තියෙන create content කියන තැන click කරාට පස්සේ මේ විදිහට imaging prompt එකක් අපිට create කරගන්න පුළුවන් මේ site එක හරහාම. මේ විදිහට step by step අපේ images create වෙන්න ඕනි මොන වගේද කියලා අපිට මෙතනින් prompt එකක් මේ විදිහට create කරගන්න පුළුවන්. ඊළඟට පළවෙනි step එක මේ විදිහට copy කරගෙන නැවතත් යන්න ඕනි playground.ai කියන site එකට. site එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ image එකට කැමති filter එකක් මෙතනින් select කරගන්න. මීට අමතරව size එක quality එක ඒ වගේ දේවල් ඔයාලට customize කරගන්න පුළුවන්. ඊළඟට මෙතන prompt කියන තැනට අපි මුලින් copy කරගත්ත text එක මේ විදිහට paste කරගන්න ඕනි. ඊළඟට පහළ තියෙන ඔයාලට පේනවා ඇති generate කියලා අන්න ඒ tab එක උඩ මේ විදිහට click කරාට පස්සේ අපිට පුළුවන් මේ imaging prompt එකට අදාළ AI image හරියටම මේ site එක හරහා generate කරගන්න. ඔයාලට පුළුවන් number of images කියන තැනින් images කීයක් අවශ්‍යද කියලා select කරගන්න. එකක්ද දෙකක්ද එහෙම නැත්නම් හතරක්ද හයක්ද ඒ වගේ ඔයාලට පුළුවන් select කරගන්න. ඔයාලට කැමති images ප්‍රමාණයක් generate කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට images දෙකක් generate වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ image එකට තියෙන ධන ලකුණක් අන්න එතන click කරලා
පහළ තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. එතන ක්ලික් කරලා මේ ඉමේජස් ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. සමහරක් වෙලාවලට එකට එකක් ගැලපෙන්නේ නැති ඉමේජස් ජෙනරේට් වෙනවා. මේ වගේ වෙලාවල් වලට මෙන්න මෙතන තියෙනවා image to image කියලා section එකක්. අන්න එතෙන්ට අපි මුලින් ක්‍රියේට් කරගත්ත මුලින් ස්ටෙප් එකේ ක්‍රියේට් කරගත්ත ඉමේජ් එකක් මේ විදිහට අප්ලෝඩ් කරන්න ඕනි. ඊළඟට පහළ තියෙනවා generate tab එක. අන්න එතන ක්ලික් කරන්න තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මුලින් ස්ටෙප් එකේ ඉමේජ් එකට ගැලපෙන විදිහට තමයි මේ ස්ටෙප් එකේ ඉමේජ් එක ජෙනරේට් උනේ මෙතෙන්ට අපි අප්ලෝඩ් කරපු ඉමේජ් එක නිසා. මේ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් සියලුම ඉමේජස් ටික ඔයා ජෙනරේට් කරගෙන ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඔයාගේ PC එකට. ඊළඟට ඔයාලට පුළුවන් Google එකේ සර්ච් කරලා මෙන්න මේ සයිට් එකට එන්න runway ml කියන සයිට් එකට. මේ සයිට් එකෙත් ඔයාගේ Google account එක හරහා account එකක් create කරගෙන free වැඩ කරන්න පුළුවන්. මෙතනදී පුළුවන් අපිට අපි ජෙනරේට් කරගත්ත AI images වීඩියෝ විදිහට convert කරගන්න. මුලින්ම start with image කියන තැන click කරන්න ඕනි. ඊළඟට upload a file කියන තැනින් අපි ජෙනරේට් කරගත්ත AI image මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට අප්ලෝඩ් වුණාට පස්සේ පහළ තියෙනවා ජෙනරේට් කියලා ටැබ් එකක්. අන්න එතන ක්ලික් කරන්න තියෙන්නේ. ඊළඟට අපේ ඉමේජ් එක වීඩියෝ එකක් විදිහට මේ සයිට් එක හරහා ජෙනරේට් කරලා දෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාගේ PC එකට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මේ සයිට් එක හරහා ඔයාගේ සියලුම ඉමේජස් වීඩියෝස් විදිහට ජෙනරේට් කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මේ සයිට් එක හරහා ඔයාගේ හැම ඉමේජ් එකක්ම වීඩියෝ එකක් විදිහට ජෙනරේට් කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මේ වීඩියෝ එක දිහා බැලුවාම පේනවා ඇති මෙයාලා කතා කරන වගේ පේන්නේ නැහැ. කියන්නේ අපි වොයිස් එක මෙතෙන්ට ඇඩ් කරාට නිකම්ම වීඩියෝ එකක් විතරයි කවුරුවත් කතා කරනවා පේන්නේ නැහැ. ඒ වගේම තමයි මෙයාලගේ ලිප්ස් තොල් වලින් වචන කියවෙනවා වගේ පෙන්වන්නේ නැහැ. එහෙමනම් දැන් බලමු අපි ඒ දේ කරන්නේ කොහොමද කියලා. ඔයා මුලින්ම යන්න ඕනේ 11 labs කියන සයිට් එකට. මේ සයිට් එක ගැන මීට ඉස්සෙල්ලා කතා කරලා තියෙනවා. ඔයාගේ Google account එක හරහා free account එකක් create කරගෙන වැඩ කරන්න පුළුවන්. මේ සයිට් එකෙන් පුළුවන් අපේ ස්ක්‍රිප්ට් එකේ ඩයලොග් ස්පීච් විදිහට ජෙනරේට් කරගන්න. මුලින්ම ටෙක්ස්ට් ටු ස්පීච් කියන කොටුවට ටික් එක දාන්න ඕනි. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ කැරක්ටර් එකට ගැලපෙන ඔයා කැමති වොයිස් එකක් සිලෙක්ට් කරගන්න. ඊළඟට අපේ ස්ක්‍රිප්ට් එකේ පළවෙනි ස්පීච් එක මේ විදිහට කොපි කරගන්න ඕනි. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට පේස්ට් කරගන්න ඕනි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පහළ තියෙනවා ජෙනරේට් කියලා. අන්න එතන ක්ලික් කරාට පස්සේ මේ ටෙක්ස්ට් එක ඔඩියෝ ෆයිල් එකක් විදිහට ජෙනරේට් වෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඩවුන්ලෝඩ් අයිකන් එක උඩ ක්ලික් කරලා මේ ෆයිල් එක ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. මේ විදිහට ඔයාගේ ස්ක්‍රිප්ට් එකට අදාළ සියලුම ස්පීචස් ඔයාලට පුළුවන් ඔඩියෝ ෆයිල් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ජෙනරේට් කරගන්න මේ සයිට් එක හරහා. ඊළඟට ඔයා Google එකේ ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ lalamu.studio කියලා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ සයිට් එකට එන්න. මෙතන අප්ලෝඩ් වීඩියෝ කියන තැන ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ ෆයිල් එක මුලින්ම ඇඩ් කරගන්න. එහෙම නැත්නම් අප්ලෝඩ් කරගන්න. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ add new audio කියන තැන ක්ලික් කරලා ඔයා මුලින් ජෙනරේට් කරගත්ත audio ෆයිල් එක මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න. ඊළඟට පහළ තියෙනවා generate lip sync video කියලා. අන්න එතන ක්ලික් කරන්න තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් අනිත් වීඩියෝ ක්ලිප්ස් මෙතෙන්ට අප්ලෝඩ් කරලා ජෙනරේට් කරගන්න. වීඩියෝ ක්ලිප්ස් ටික මේ විදිහට ජෙනරේට් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අපේ වීඩියෝ එක එඩිට් කරන්න. ඔයා මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා වීඩියෝ එඩිට් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් CapCut ඒ වගේම තමයි KineMaster වගේ ඇප් එකක් පාවිච්චි කරන්න. ඔයා ළඟ PC එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ClipChamp කියන සයිට් එක හරහා මේ දේ කරගන්න. Google එකේ සර්ච් කරන්න තියෙන්නේ ClipChamp කියලා. ඊට පස්සේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එහෙම නැත්නම් මේ සයිට් එකට එන්න පුළුවන්. Google account එක හරහා රෙජිස්ටර් වෙලා ඔයාලට free මේ සයිට් එකෙත් වැඩ කරන්න පුළුවන්. මෙතන තියෙනවා create a new video කියලා. අන්න එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් infront media කියලා තියෙනවා. අන්න ඒ ටැබ් එක උඩ මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපි අර ජෙනරේට් කරගත්ත වීඩියෝ ක්ලිප්ස් මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊළඟට මේ වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරන්න පුළුවන් පහළ තියෙන ටයිම්ලයින් එකට. මේ වීඩියෝ එකේ ඔයාලට පේනවා ඇති වෝටර්මාර්ක් එකක් තියෙනවා. ඉතින් ඒ දේ නැති කරගන්න පුළුවන් ඔයාලට උඩ තියෙනවා group කියලා. අන්න එතන ක්ලික් කරලා මේ වීඩියෝ එක group කරගෙන ඔයාලට ඒ වෝටර්මාර්ක් එක අයින් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ logo එකක් තියෙනවා නම් මෙතෙන්ට ඇඩ් කරගෙන ඒ වෝටර්මාර්ක් එක hide කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් වෝටර්මාර්ක් remove කරන site තියෙනවා. මම ඔයාලත් එක්ක මීට ඉස්සෙල්ලා කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේ site එකක් කරා ඔයාලට පුළුවන් මේ වෝටර්මාර්ක් එක remove කරගන්න. ඊළඟට අපි 11 labs කියන සයිට් එක හරහා ජෙනරේට් කරගත්ත ඔඩියෝ ෆයිල් ටික මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න ඕනි. එහෙම නැත්නම් වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕනි. මෙතන import කියන තැන නැවතත් ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඔඩියෝ ෆයිල් ටිකත් අර මුලින් කරා වගේම මෙතෙන්ට අප්ලෝඩ් කරගෙන පහළ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. මේ විදිහට ඔයාගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම එඩිට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් උඩම තියෙන export කියලා. අන්න එතන ක්ලික් කරලා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් එක්ස්පෝර්ට් කරගන්න ඔයාගේ PC එකට. මීට අමතරව ඔයා මියුසික් වගේ දේවල් ඇඩ් කරගන්නවා නම් ඒ වගේම තමයි සවුන්ඩ් ඉෆෙක්ට් වගේ දේවල් ඇඩ් කරගන්නවා නම් ඔයාලට පුළුවන්
Pixabay කියන සයිට් එක හරහා වගේම YouTube library එක හරහා download කරගන්න. මේ දේවල් ගැන අපි ගොඩක් වීඩියෝස් වලින් කතා කරලා තියෙනවා. මේ විදිහට වීඩියෝ එක edit කරලා export කරගත්තට පස්සේ අපේ output එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. Tonight's the night. We hit the biggest bank in the city. We've received reports of a major bank robbery. We need to stop them before they get away. They're stealing millions. We can't let them escape. We won't go down without a fight. No one gets away with this. We're taking them down no matter the cost. ඉතින් මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් AI movies create කරලා YouTube upload කරලා ඒ හරහා ආදායමක් ලබා ගන්න. ඒ වගේම තමයි ඔයාගේ YouTube channel එක grow කරගන්න. ඒ වගේම තමයි ඔයාට ටිකක් මහන්සි වුණොත් ගොඩක් quality එකට ඔයාගේ වීඩියෝ එක create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ movie එක create කරගන්න පුළුවන්. හොඳයි එහෙමනම් අද වීඩියෝ එකකින් කතා කරේ AI movies කොහොමද create කරගන්නේ කියලා. හරි එහෙමනම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් වගේම Emoney හා සම්බන්ධ තවත් වීඩියෝස් බලන්න. bell icon එකත් අනිවාර්යයෙන්ම all කරලා තියාගන්න. වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලගේ අදහස් comment කරගෙන යන්න. අනිත් අයටත් බලන්න share කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.